බ්‍රෝ කොහොමද? මොකද මල්ලි මේක? නෑ ඉතින් මම පොඩ්ඩක් මේ යන ගමන් දැක්ක නිකන් අඳුරන තරිකයක් වගේ යනවා. ඔව් ඉතින්. බලද්දි මේ ඔයානේ. ඉතින් කොහෙද මේ දැන්ඩි නැදගෙන මේ MSI ටී-ෂර්ට් එකකුයි ඒකුත් හම්බුණා මල්ලි. කුඩේ දැන් කුඩේ අරන් එන්නේ දැන් මේ නෑ මල්ලි වැස්සක් මේ වුණොත් කියලා. මොන වැස්සදානේ මේ බලන්නකෝ. කුඩේ අරන් යන්න ඕනේ. මේ MSI එකෙන් හම්බුනේ. දැන් හරි දැන් කොහෙද මේ MSI ටී-ෂර්ට් එකයි? MSK එකෙන් ඉන්නේ මල්ලි ගත්තේ. MSK එකේ? ඔව් MSK කොහෙද නැනු විකුණන්නේ? මේ මට දුන්නේ ෂර්ට්. එහෙනම් මට හම්බෙන්නේ බෑ. මන්නන්නේ නෑ නේ MSK කෝවා දෙනවා කියලා. එන්නකො මල්ලි කියන්න ඔයා දන්නෙත් නෑ නේද? එහෙනම් යන් ඔයාලා MSK එක මොකද ගේස් එකේ? මේ තියෙන්නේ මල්ලි මේ මම මේකෙන් තමයි ගත්තේ මල්ලි. ඕකෙන් නැත්නම් යන් ඉතින් බලන්න. ඒක ඔයා දන්නවනේ. දැන් ඔයා මාව එක්කන් ආව නැරෙහෙට දැන් මට කියන්න කොහොමද ටී-ෂර්ට් එක කුඩේ ගන්න කියලා. හරි මල්ලි හරි. එන්න එතනට එනවා දැන්. අපි මේ දවස්වල MSI එකෙන් ඔයගොල්ලෝ අපි මොන හරි ගත්තොත් MSI බ්‍රෑන්ඩ් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ගන්න අයිටම් එකට අනුව ඔයගොල්ලන්ට MSI එකෙන් කුඩයක් හරි ටී-ෂර්ට් එකක් හරි ඒ වගේම සෝලෝ RGB ස්පීකර් එකක් හරි දිනා ගන්න. ඔයගොල්ලෝ අපෙන් ගත්තොත් motherboard එකක් හරි graphic card එකක් හරි ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ MSI එකේ මම හදාගෙන ඉන්න black color ටී-ෂර්ට් එක ගන්න. ඒක ඔයගොල්ලන්ට මේ ඒක හම්බෙන්නේ MSI board එකයි graphic card එකතු විතරයි. ඕගොල්ලොන්ට දැන් ගවාද මොකක් හරි දෙන්නේ මා PC build එක කරනවා නම් MSI brand එකෙන් ඒ item අදාළ item එකට අදාළව ඔයාලට ගන්න පුළුවන් මේ graphic card එකට motherboard එකට හරි කල්පාට t-shirt එක. ඒකේ size තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඇවිල්ලා ඔයගොල්ලෝ හරි. අයියේ එතකොට මේ කුඩේ යන්නේ කොහොමද? මල්ලියක අහන්න මම ඔයාලට කියන්නම් කුඩේ හම්බෙන්නේ කොහොමද? ඒක හරි සෝයියක් තමයි මේක. අහන්න මල්ලි මම ඔයාලට කියන්නම් කුඩේ හම්බෙන්නේ කොහොමද කියලා. ඔගොල්ලන්ට MSI කුඩේ ගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් MSI එකේ motherboard එකක් හරි MSI එකේ graphic card එකක් හරි වගේම MSI එකේ SSD එකක් හරි NVMe එකක් හරි අපෙන් ගන්න. ඒකට ඔයාලට පුළුවන් මේ MSI එකේ අර වඩම කරගෙන කුඩේ ගන්න. මොකක්ද අයිනේ මේ පැපල් ගෙඩියක් වගේ නිකන් අර පාට දිසි තියෙන මොකක්ද අයි? ඔය මල්ලි MSI එකෙන් අපිට හම්බෙන solo RGB ස්පීකර් එක. මේ Bluetooth හොඳ සවුන්ඩ් එකක් තියෙනවා පොඩ්ඩක්. චා සෝයිනේ. නෑ ඉන්නවා දාමුනේ. ඒක අන්නේ ගන්න. motherboard එකයි graphic card එකයි casing එකයි SSD එකක් හරි NVMe එකක් හරි ඒත් එක liquid cooler එකක් හරි power supply එකක් හරි ඔය items ඔක්කොම වලින් ගත්තොත් තමයි මේ MSI එකේ solo RGB speaker එක හම්බෙන්නේ. එහෙනම් එන්න අදම ඔයගොල්ලෝ MSK Computers shop එකට රාගම දෙවියන්ගේ ඇවිල්ලා ඔයගොල්ලෝ dream MSI PC build එක කරගන්න අපේ. අරගෙන අපේ MSI එකෙන් හදන item ටික දිනා ගන්නත් පුළුවන්. හරි. ජය. Thank you.